අවසානයේදී ඇය මාව අමතක කරා. අවසානයේදී අපි දික්කසාද වුණා. අවසානයේදී මම තීරණයක් ගත්තා. අවසානයේදී අපි එයාලට සමාව දුන්නා. අවසානයේදී කියන අදහස දෙන ප්‍රේස් එක පිළිබඳව තමයි ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න. අවසානයේදී කියන අදහස දෙන ප්‍රේස් එක at the end කියන වචන තුනෙන් ගන්න පුළුවන්. at the end. අවසානයේදී okay අවසානයේදී ඇය මාව අමතක කළා. at the end she forgot me. එහෙම නැත්නම් at the end කියන එක අවසානට වාක්‍ය අවසානට දාන්න පුළුවන්. she forgot me at the end. okay අපි අවසානට දාලා ඉගෙන ගමුකෝ. she forgot me ඇය මාව අමතක කළා at the end අවසානයේදී. okay මම තීරණයක් ගත්තා අවසානයේදී. එතකොට මම තීරණයක් ගත්තා I got a decision. I got a decision අවසානයේදී at the end. I got a decision කියන එක වෙනුවට I took a decision කියන්නත් පුළුවන්. I took a decision at the end. මම තීරණයක් ගත්තා අවසානයේදී. okay එතකොට අවසානයේදී අපි එකඟ වුණා එයාලගේ අදහස් එක්ක. at the end we agreed with their ideas. ඒක අවසානට දාන්නත් පුළුවන් at the end කියන එක. or we agreed with their ideas at the end. okay අවසානට හෝ මුලට at the end දාලා ඔයා භාවිතා කරන්න. ඔයාට පහසු විදියකට භාවිතා කරන්න. මට මේක බොහෝ වෙලාවට පුරු මුලට දාලා භාවිතා කළා. එතකොට මුලට හෝ අගට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. right? එතකොට ඔයාට කියන්න පුළුවන් අවසානයේදී එයාලා තරගෙ දිනුවා. at the end they won the match. at the end they won the match. අවසානයේදී එයාලා තරගෙ දිනුවා. or they won the match at the end. right? they won the match at the end. අවසානයේදී අපි එයාලත් එක්ක ගනුදෙනු කළේ නැහැ. අවසානයේදී ගනුදෙනු කරේ නැහැ අපි එයාලත් එක්ක. at the end we did not deal with them. at the end we did not or didn't deal with them. අවසානයේදී අපි එයාලා එක්ක ගනුදෙනු කරේ නැහැ. අවසානයේදී අපි ඔවුන්ට සමාව දුන්නා. at the end we forgave them. forgive කියන්නේ සමාව දෙනවට forgave සමාව දුන්නා. එතකොට at the end we forgave them. එහෙම නැත්නම් we forgave them at the end. right? අවසානයේදී එයාලා මේ රට දාලා ගියා. ඔයාලා දන්නවා මේ දවස්වල ගොඩක් අය රට දාලා යනවා. ඉස්සරත් ගියා. ඒ වර්තමානයේ එක වැඩි වෙලා තියෙනවා. ඉතින් ඔයාගේ හිතවත් පිරිසක්, හොඳ උදත් පිරිසක් රට දාලා ගියා. then you can say at the end they left our country. at the end they left our country. or they left our country at the end. අවසානයේදී මම මගේ රස්සාවෙන් ඉල්ලා ආසුණා. අර ගැටලු තිබුණා රස්සාවේ. අවසානයේදී at the end I resigned from my job. at the end I resigned මම ඉල්ලා ආසුණා from my job. මගේ රස්සාවෙන්. අවසානයේදී එයාලා අපිව රැවට්ටුවා. මොනවා හරි වැඩක් කරන්න කට්ටිය එකඟ වුණා. අවසානයේදී එයාලා අපිව රැවට්ටුවා. they cheated us. එයාලා අපිව රැවට්ටුවා at the end. they cheated us at the end. අවසානයේදී එයාලා අපිව පාවා දුන්නා. at the end they betrayed us. okay at the end they betrayed us. නැත්නම් they betrayed us at the end. මුලින් කිව්වා වගේ
at the end වාක්‍යයේ මුලට හෝ අගට භාවිතා කරන්න ඔයාට පහසු විදියට right අවසානයේදී ඔහු මැරුණා at the end he died අපි හිතමුකෝ එයා තරුණ කෙනෙක් මරණ වයසක හිටියේ නැහැ ලොකු අසනීපයක් තිබුණෙත් නැහැ හැබැයි හදිස්සියේ මෙයා රෝහල් ගත කරා එතකොට අපිට එහෙමත් කියන්න පුළුවන් අවසානයේදී ඔහු රෝහල් ගත කරා he was admitted to hospital at the end he was admitted to hospital ඊට පස්සේ අවසානයේදී ඔහු මැරුණා at the end he died at the end right ඉතින් මේක at the end කියන එක හරි ලස්සන phrase එකක් මම මේ කියලා දීපු examples එක ඔයා at the end භාවිතා කරන්න ඔයාට හොඳ අවබෝධයක් මේවායින් ලබා ගන්න පුළුවන් okay so goodbye